සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා මගේ බුක් රිවිව් සීරීස් එකේ තවත් අලුත් එපිසෝඩ් එකක් එක්ක. අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ ටිකක් වෙනස් පොතක් ගැන. මේක ගද්‍ය ග්‍රන්ථයක් නෙමෙයි. මේක ඇවිල්ලා පද්‍ය ග්‍රන්ථයක්. පොතේ නම තමයි මිනිසෙක් නැති මිනිසෙක්. මේ පොතේ නම අහුව ගමන් ඔයාලට පොඩි හරි වැටහීමක් එන්න ඕනේ. මේක වෙනස් ආකාරයේ පොතක් කියලා. මේ පොතේ අන්තර්ගතය වෙන්නේ ලෝකෙ දිහා ගතානුගතික රාමුවෙන් මිදිලා ආධ්‍යාත්මික පරිකල්පනයක් සහිත සෞන්දර්යාත්මක ඇසකින් බලන අපූර්ව මිනිසෙකුගේ අදහස්. මේ අදහස් වල හිමිකරු වන්නේ වෘත්තියෙන් පාර මනෝචිකිත්සකවරයෙක් සහ ආධ්‍යාත්මික උපදේශකවරයෙකු වන ආචාර්ය කසුන් නාගොඩ විතානයන් තමයි. ඇත්තටම මේක තමයි මම ආචාර්ය කසුන් නාගොඩ විතානයන්ගේ කරන දෙවෙනි බුක් රිවිව් එක. ඔයාලට මතක ඇති පළවෙනි බුක් රිවිව් එක. ඒක තමයි ඊටම ආందోලනාත්මක අදහස් වලින් සපිරි අධිමානසිකත්වය, අධිභෞතිකත්වය සහ බුදුදහම කියන ග්‍රන්ථය. ඒ බුක් රිවිව් එක තුලදී මම ආචාර්ය කසුන් නාගොඩ විතානයන් ගැන මනා පැහැදිලි කිරීමක් කරපු නිසා ඒ දේ මම අද රිවිව් එකේදී රිපීට් කරන්න යන්නේ. ඒ කොටස යම්කිසි කෙනෙකුට බලන්න ඕන නම් එයාට පුළුවන් මම අප්ලෝඩ් කරපු අධිමානසිකත්වයේ අධිභෞතිකත්වයේ සහ බුදුදහම කියන පොතට කරපු රිවිව් එක බලලා එයාගේ ආසාව සංසිඳව ගන්න. ඒ වීඩියෝ එකේ ලින්ක් එක මම දාලා තියන්නම් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ. හරි. අපි එහෙනම් දැන් යමු අසම්මත මනසේ ආධ්‍යාත්මික පරිකල්පනයේ හේවත් මිනිසෙක් නැති මිනිසෙක් පොතේ තාක්ෂණික කියවියෝ මෙත. මම කියනවා මේ පොත ගතානුගතික කාව්‍ය සංග්‍රහයකින් එහාට ගිය පොතක් කියලා. අතන මොකක්ද ඒකට හේතුව? ඒකට හේතුව වෙන්නේ මේ පොතේ අන්තර්ගත වෙන කාව්‍ය 45 මගින් අපේ මනසට අපේ ආධ්‍යාත්මයට අමුතුමාකාරයේ ආමන්ත්‍රණයක් සිදු කරන නිසා. මේ කවිවල ආධ්‍යාත්මික රසයක්, গুপ্ত රසයක්, සංකේතාත්මක රසයක් සහ උපමේයාත්මක රසයන් වැනි විවිධාකාරයේ নানা ප්‍රකාර රසයන් රාශියක්ම හඳුනා ගන්න පුළුවන්. මෙතනදී මම මේ පොතේ තියෙන කවි 45ම රිවිව් කරන්නේ. වෙනදම තෝරගන්නේ මම සිලෙක්ට් කරගත්ත චැප්ටර්ස් කිහිපයක්නේ. අද ඒ වෙනුවට මම සිලෙක්ට් කරගත්ත කවි කිහිපයක් විවිධ කෝණ ඔස්සේ මම ඔයාලට තාක්ෂණිකව රිවිව් කරලා පෙන්නනවා. ඊට කලින් මම හිතනවා මේ පොතේ හැඳින්වීම ඔයාලට ඇහෙන්න කීවොත් හොඳයි කියලා. ඒකෙන් ඔයාලට අමුතුමාකාරයේ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් නේ. එහෙනම් අපි යමු මේ පොතේ හැඳින්වීම මෙතට. හැඳින්වීම. ජීවිතය යනු කුමක්ද? මා ජීවත් වෙන්නේ ඇයි? මාහට කුඩා කල සිට ඇති වූ ගැටලුවකි. මගේ මවගෙන් ඒ ගැන විමසූ වාර අනන්තය. ඒ හැම වාරයකදීම මට ඇගෙන් ලැබුණු පිළිතුර වූයේ ඔබ ජීවත් වෙන්නේ ලොකු වෙලා රටට සේවය කරන්න යනුවෙනි. ඒත් මට හැම විට මත වූ ගැටලුව වූයේ රටට සේවය කරන්න ඇයි මම ජීවත් වෙන්නේ යන්නයි. මිනිහෙක් ජීවත් විය යුත්තේ ඇයිදයි පිළිබඳව සැබෑ හේතුව තමාටම ආවේනික හේතුව සොයා ගන්නා තුරු ජීවත් වීම යමු වදයකි. අප ජීවත් වීම යන්න පිළිබඳ සූක්ෂම ආකාරයෙන් විශ්ලේෂණය කරන කල්හි ජීවත් වීම සෑම විටම පදනම්ව ඇත්තේ අතීතය සහ අනාගතය යන කාලයන් දෙකට සාපේක්ෂවය. අපි ජීවිතය තුළ අතීතයේ මතකයන් සහ අනාගතයේ බලාපොරොත්තු මත ජීවත් වේ. නමුත් අතීතය ඉක්ම ගොසිනි. අනාගතය නොපැමිණි දෙයකි. සෑම විටම අප සතුව පවතින එකම එක පාලනය කළ හැකි වර්තමානයේද අවසානයේ අපෙන් ගිලිහි ගොස් ඇත. මේ ආකාරයෙන් වර්තමානයේ ගිලිහි ගොස් ඇත්තේ ඇයි? සහ මිනිසා ජීවත් විය යුත්තේ ඇයි? ජන කරුණු දෙක අතර අන්තර් සම්බන්ධතාවයක් ඇතැයි සම විටම මට සිතුනි. බලන්න මෙතන මොනතරම් ලස්සන අදහසක් ගැබ්බ තියෙනවද කියලා. අපි යමු හැඳින්වීමේ ඉදිරි කොටස් වලට. මේ සම්බන්ධව නිදහසේ සිතන විට මට දැනුණු දෙයක් නම් වර්තමානයේ යන්න අප මනසින් ගිලිහි ඇති හේයින් මේ ජීවත් වන මොහොත පිළිබඳ අප දැනීමෙන් තොරව ඇති බවයි. එම නිසා ඒ මොහොත වර්තමානයේ පිළිබඳ අප තෘප්තිමත් වීම සිදුවේ. එබැවින් සෑම විටම තෘප්තිමත් වීම උදෙසා අපි නොදන්නා ළඟා නොවූ මායාත්මක සිතුවිල්ලක් හඹායයි. මේ උදා නොවූ මායාත්මක සිතුවිල්ලට අර්ථයක් සැපීම සඳහා අතීතයේ මතකයන් භාවිතයට ගනී. කල් පසු වී පිළිණු වී ගිය අතීතයේ සහ උදා නොවූ අනාගතයේ අතර සරණාගතයන් වී සරණක් සොයන්නන් වී සිටීමු. සෑම විටම මායාත්මක අර්ථයක් සොයන්නන් වී සිටීමු. ඔයාට ඒ ගැන මොකක් හරි අමුතු අදහසක් ආවද? හරි. ඒකත් ඔලු තියාගෙන අපි අමුතු වටියක් ඉස්සරහට. එසේම මායාත්මක අර්ථයන් ආරෝපණය කර ගනිමින් සිටිමු.
මේ සිතුවිල්ලේ නික්ම වී සිටි මාහට ජීවිතය තොර කර ගැනීමට සිතුණු වාර අනන්තයි. ඒත් ඒ හැම විටකදීම සිත මොකද්ද කොඳුරුණු ඇසිනි. ඒ එළමෙන මොහොත ආකර්ශනීයයි. එය අත්නුහැර ගන්න ලෙසයි. ඒ කොඳුරුමට සමන් දුන් මම නැවත අනාගතයට ප්‍රේමයෙන් බැඳුනෙමි. එය ජීගමන් යම් මොහොතක නික්කමට වගේ මා වර්තමානයේ නැතහොත් මේ ජීවත් වන මොහොතේ නැවතී මගේ දෙසම බැලුවෙමි. මෙතෙක් කල ඔළුවෙන් සිටගෙන සිටි මා කකුල් දෙකෙන් සිට ගන්නවා යන හැඟීම සිතට දැනුණු මට නැවත පසඳලන්නට ගැසලුවක් මා තුල නොමැති බව මට දැනෙන සතුට, දුක, අහිමිවීම, හිමිවීම, සන්තුෂ්ටි යනාදී සියලු දේ එක මිටින්ගෙන කැටි කොට තිබුණේ අතීතය සහ අනාගතයේ බව වැටහුණි. එතෙන් පටන් මා ලෙස ජීවත් වෙන්නට වූයෙමි. සතුට, දුක, අහිමිවීම, හිමිවීම, පරාජයෙන් ජයග්‍රහණය බලාපොරොත්තු ආදී සියලු දේ මා වටහා ගනිමින් ගන්නා සිද්ධී බවට මට දැනිනි. මා නතර වී සිනාසී ඒ දෙස බලා සිටීමේ සතුටටපත් වූ විට මා සතුට වන අයුරුත්, අහිමි වූ විට මා දුක් වන අයුරුත්, අපහසුතාවයන් අභියස ආතතියටපත් වූ අයුරුත්, ආශාවෙන් මුසපත් වන අයුරුත්, අවසන මමත්වයට මා ඇලෙන අයුරුත් ඉතාම රසවත්ය. මා ප්‍රතික්‍රියා දක්වන ආකාරය, මා රඟපාන ආකාරය නරඹන මාව විඳිනි. එතෙන් පටන් මා අතීතයට, අනාගතයට හෝ වර්තමානයට පෙම්බදින්නෙක් නොවුනි. මා වර්තමානයේ ජීවත් වෙන්නෙක් බවට පත් වුනිමි. ඒ විඳීම, ජීවත් වීම යම් අවස්ථාවලදී මට දැනුණු ලෙස මා අකුරු තුල තැන්පත් කළෙමි. ඒ තැන්පත් කළ ශේෂය මේ පොතේ අන්තර්ගත වේ. ඔබට හැකිනම් මා විඳින්න. ඒ අවසනදී ඔබට ඔබ විඳීමට කදිම මාර්ගෝපදේශයක් සපයනු ඇත. ආචාර්ය කසුන් පිසර නාගොඩ විතාන. මේක තමයි මේ පොතේ හැඳින්වීම විදිහට පොතේ කතුරුවරයා වන ආචාර්ය කසුන් නාගොඩ විතානයන් සපයලා තියෙන්නේ. බලන්න මොනතරම් ලස්සන කැටිකිරීමක් මේ හැඳින්වීම තුල තියෙනවද කියලා. දැන් එන මම ආව එකගෙන යන්න මේ පොතෙන් මම තෝරාගත්ත කාව්‍ය කිහිපයක් කරා. මේ කවිය තියෙන්නේ 5 වෙනි පිටුවේ. කවිය නම තමයි ධර්මිෂ්ඨ සමාජය. මොන බලන්න කවිය ඔබේ දිගුලින්ද මා අවදි කර තමයි ධර්මිෂ්ඨ සමාජය. කෙනෙක්ට හිතන්න පුළුවන් මෙතන මේ පේලි දෙකයිනේ තියෙන්නේ. පද තියෙන්නේ 10කට වඩා අඩු ප්‍රමාණයක්. මොකද්ද මේකේ තියෙන ගැඹුර? ඔන්න ඔය වගේ අදහස් සමහර අයට එන්න පුළුවන්. හැබැයි මෙතන අමුතුම අදහසක් තියෙනවා. ඇත්තටම මොකද්ද මේ කවිය තුල ගැඹෙලා තියෙන ගැඹුර? බැලූ බැල්මට නොපෙනුනත් මේ කවිය තුල ඊටාම ගැඹුරු සැඟවුණු අර්ථයක් තියෙනවා. මම ඔයාලට මේක කලිනුත් කියලා දෙනවා. මොකක් හරි සාර්ථක කන්ටෙන්ට් එකක් තුල අර්ථ තුනක් තියෙනවා. පළවෙනි එක තමයි සර්පස් මීනින්. ඒ කියන්නේ මතු පිට අර්ථය. ඕනම කෙනෙක්ට මතු පිට අර්ථය දකින්න පුළුවන්. දෙවෙනි මීනින් එක තමයි මෙටෆොරිකල් මීනින්. ඒ කියන්නේ උපමේයාත්මක අර්ථය. අපි මොනවා හරි උපමා අරගෙන ඒ උපමාවලින් යම්කිසි අර්ථයක් කිවක් කරනවා නම් ඒකට කියන්න පුළුවන් මෙටෆොරිකල් මීනින් කියලා. අන්තිම එක තමයි හිඩන් මීනින්. එහෙම නැත්නම් ඉම්ප්ලයිඩ් මීනින්. සැඟවුණු අර්ථය. එහෙම නැත්නම් හැඟවෙන අර්ථය. අන්නේ හැඟවෙන අර්ථය තමයි ඊටාම විශිෂ්ට කන්ටෙන්ට්ස් වල අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ. මේ හැඟවෙන අර්ථය එක එක පුද්ගලයාට හැඟෙන ආකාරය වෙනස්. ඒ නිසා එක එක පුද්ගලයන්ට විවිධාකාරයේ දැනුම් පද්ධති වලට සාපේක්ෂව ඒ කන්ටෙන්ට්ස් විවිධාකාරයෙන් විවරණය කරන්න පුළුවන්. හොඳ උදාහරණයක් ගන්න මෙට්‍රික්ස් කියන ෆිල්ම් සීරීස් එක. ඔතන මෙට්‍රික්ස් ෆිල්ම් සීරීස් එක ඉතාම ලොකු ඉම්ප්ලයිඩ් මීනින් එකක්, හිඩන් මීනින් එකක් සහිතව තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ නිසාම ඒකට ඕනේ තරම් දැනුම් පදවල සාපේක්ෂව විවිධාකාරයේ අර්ථයකින් දෙන්න පුළුවන්. අන්න ඒ කියන කුලකයට දාන්න පුළුවන් જાතිය නිර්මාණයක් තමයි, කන්ටෙන්ට් එකක් තමයි අද මම මේ රිවිව් කරන පොත. එහෙනම් ඔය කිව්වදී ඔළුවේ තියාගෙන අපි අයිපාරක් යමු ධර්මිෂ සමාජය කියන කවිය කරා. අයිපාරක් කියවන්න. ධර්මිෂ සමාජයේ ඔබේ දිගුනින්ද මා අවදි කර තමයි. මෙතන අර්ථය තියෙන්නේ පදවල නෙමෙයි. අර්ථය සංගවිලා තියෙන්නේ පද අතර. මෙතන කවුද මේ අවදියෙන් ඉන්නේ? මෙතන අවදියෙන් ඉන්නේ ධර්මිෂ සමාජය උදෙසා තමාගේ දිවි පවා පරදුවට තියලා වැඩ කටයුතු කරන සමාජ ක්‍රියාකාරී. එතකොට කවුද මෙතන දිගු නිින්දකට වැටලා ඉන්නේ? මෙතන දිගු නිින්දකට වැටලා ඉන්නේ අපි පත් කරගත්ත පාලකයෝ අපිව හිස මුදුනේ ඉඳලා දෙපතුල දක්වා සූරගෙන කනකොට, රටේ තියෙන සම්පත් මංකොල්ල කනකොට, රට කෑලි කෑලි වලට කඩලා විකුණනකොට, රට දූෂණය කරනකොට කමක් නැහැ කවුරුවවත් ඔච්චර තමයි එයා ඉන්නේ හිඳ තමයි රට මෙච්චරවත් බේරලා තියෙන්නේ කියන්න වචන නැහැ. එහෙම හිතන පරගති සිතුවිල්ලට වහල් වෙලා ඉන්න හුදු
මහ ජනතාව තමයි මේ විදිහට දිගු නිින්දකට වැටලා ඉන්නේ. එහෙනම් මේ විදිහට මහ ජනයා දිගු නිින්දකට වැටලා ඉන්න හින්දා තමයි ධර්මිෂ්ඨ සමාජයක් ප්‍රාර්ථනා කරන සමාජ ක්‍රියාකාරී නිදි නැතුව අවදි වෙලා සිටින්නේ. මහ ජනයා අවදි වුණොත් මේ වගේ විශේෂ සමාජ ක්‍රියාකාරීන්ගේ විශේෂ අවදිවීමක් අවශ්‍යද නැහැ නේද? බලන්න. වචන 10කටත් අඩු පදපේලි දෙකකින් දෙන අමුතුම ගැඹුරු අර්ථය ඔයාලට හිතා ගන්න පුළුවන්ද? එතකොට මේ පද්‍ය ග්‍රන්ථයේ ඇතුලේ තියෙන මේ කවි 45 මොන වගේ අර්ථ 45ක් මේ සමාජයට උදාහරණද කියලා. ඒ විතරක් නෙමෙයි. ඔයාලට ඕනම් පුළුවන් මේ කිව්ව කවිය වෙනස්මාකාරී කෝණයකින් උනක් බලන්න. මම මේ කියපු අදහසට විරුද්ධ වෙන ඕනම අදහසක් ඔයාට මේ කවියට ලබා දෙන්න පුළුවන්. ඒක තමයි මේ කවි වල තියෙන සුවිශේෂත්වය. මම ඇත්තටම කැමති මේ වගේ අදහස් දෙන්න පුළුවන් කෙනෙක් ඉන්නවනම් එයාගෙන් මේ අදහස් ලබා ගන්න. ඔයාට පුළුවන් ඒකට කමෙන්ට් සෙක්ෂන් එක පාවිච්චි කරන්න. හරි. දැන් එනම් අපි යමු තව කවියකට. මේක තියෙන්නේ 9 වෙනි පිටුවේ. කවි නම තමයි විසඳුම. ඔන්න අහගන්න විසඳුම. විවිධ සම්මුතීන් දුටිමි මම පේලි 4යි පද 4යි. බැලුවල්මට ඔයාට මෙතන අර්ථයක් පේනවද? අයි පාරක් පොඩ්ඩක් බලන්න. විසඳුම. විවිධ සම්මුතීන් දුටිමි මම. අතන මොකද්ද ඔයාට මෙතන හැංගෙන්නේ? චුට්ටක් ඇස් දෙක වහගෙන කල්පනා කරලා බලන්න. මොකද්ද ඔයාට හැංගෙන්නේ කියලා. විවිධ සම්මුතීන් දුටිමි මම. දැක්කද අර්ථය? මෙතන තියෙන්නේ හයිකෝ සම්ප්‍රදායට නැඹුරුව. හයිකෝ සම්ප්‍රදාය කියන්නේ ඊටාම ගැඹුරු දෙයක්. ඊටාම සරල පද කිහිපයකින් අමුතුමාකාරයේ ලස්සනක් ඇතුව ඉදිරිපත් කිරීමක් තමයි මේ කියන කවියේ තියෙන්නේ. අන්න ඒ රසයම තමයි. පොඩ්ඩක් ඔයා හිතලා බලන්න. අපි අපේ ජීවිතයේ විසඳුම සොයාගෙන යනකොට අපි සම්මුතීන් කොච්චර ප්‍රමාණයක් ග්‍රහණය කරගන්නවද කියලා ඔයාම හිතන්න. ඔයාගේ ජීවිතය තුළදී සම්මුතීන් කොච්චර ප්‍රමාණයක් දැකලා තියෙනවද? නමුත් ඔයාට හම්බුණාද විසඳුමක්? ඔයා නිකමටවත් හිතලා තියෙනවද විසඳුම තියෙන්නේ ඔයාගේ තුලමයි කියලා? මේ කවියේ තියෙන අර්ථයත් ඒකමයි. බලන්න මේ කවියේ තියෙන පද 4 මුල් අකුරු වලින් විසඳුම මතුවෙන ලස්සන. මේ කාව්‍ය සංග්‍රහය සෞන්දර්යාත්මක භාවනාවක් නෙමෙයිද? හරි. අපි යමු තව කවියකට. මේ බලන්න 13 වෙනි පිටුවේ තියෙන බුදුවරු සිනාසිති කියන කවිය. දෝතින් නෙලාගෙන නෙළුම දෙස නොබලන බුදුවරු කලල් දියෙන් මතු වූ නෙළුමහා දොඩමලු වෙති. මොකක්ද ඔයාට බැලු බැලමට තේරෙන්නේ? මෙතන ඉතා ගැඹීර අර්ථයක් හරිම ලස්සන විදිහට නිදන්ගතව තියෙනවා. මෙතනදී සමාජයේ ඉන්න මිනිසුන් කොටස් දෙකක් සම්බන්ධව උපමේයාත්මකව සාකච්ඡා කරනවා. පළවෙනි කොටස තමයි නෙළුම් මල් අරගෙන දෝති නෙළුම් මල් අරගෙන බුදුරජාන් වහන්සේට ඒ නෙළුම් මල් පූජා කරලා බුදුරජාන් වහන්සේව භක්තියෙන් අදහන අපේ සාම්ප්‍රදායික බැතිමතුන්. අනිත් කොටස තමයි වැදගත්ම කොටස. ඒ කොටස උපමා කරන්නේ කලල් දියෙන් මතුවෙන නෙළුම් මල් වලට. ඒ කියන්නේ මඩෙන් උඩට මතුවෙන නෙළුම් මල් වලට. මොකද්ද මේ මඩෙන් මතුවෙන නෙළුම් මලක තියෙන ඔච්චර විශේෂය? මේ මඩ වගුර තමයි දූෂණය, වංචාව, වෛරය, ක්‍රෝධය, මිනිමෙරු, ස්ත්‍රී දූෂණ ඔය වගේ සමාජ අක්‍රමණිකතා වලින් දූෂණයට පත්වෙච්ච අපේ සාමාන්‍ය ජන සමාජය. දැන් එතකොට ඔය සමාජයේ තුලම බිහි වෙනවා, ඉපදෙනවා පුංචි දරුවෙක්, ලදරුවෙක්. ඒ කෙනා ප්‍රියමෙක් වෙන්නත් පුළුවන්, ගැහැණු ළමෙක් වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ ඔහු ඒ දරුවා ඔය සමාජය තුලම හැදී වැඩෙනවා. හැබැයි ඒ දරුවා ඔය සමාජය තුලම හැදී වැඩුණා. ඔය සමාජයේ තියෙන වෛරය, ක්‍රෝධය, පරිගැනීම, දූෂණ, වංචා ඔය වගේ වෛරස වලට ඔය දරුවා නිරාවරණය වෙන්නේ. ඔය දරුවා එයාගේ පුහුදු මනස සහ එයාගේ ප්‍රඥාව පාවිච්චි කරලා ලෝකයේ දෙස වෙනම ආකාරයකින් බලන්න පුරුදු පුහුණු වෙනවා. දැන් මේ දරුවා වැඩිහිටියෙක්. මොහු දැන් ජීවිතයේ යථා ස්වභාවය, ජීවිතයේ යථාර්ථය අවබෝධ කරගෙන තමයි ඉන්නේ. හැබැයි මේක නම් තවම ජීවත් වෙන්නේ මේ ජන සමාජය තුලම තමයි. වැදගත්ම දේ තමයි ජන සමාජය තුල ජීවත් වුණත් මේක නම් මේ ජන සමාජය තුලින් කිලිට වෙලා නැහැ. දැන් එතකොට මේ පුද්ගලයා මේ සමාජයේ තියෙන වෛරය, ක්‍රෝධය, ඊර්ෂ්‍යාව, පරිගැනීම වගේ සමාජ වෛරස වලින් ආසාදනය වෙලා හැම නැහැ. මෙයා ඉන්නේ සමාජයේම තමයි. ඒකත් මතක තියාගන්න. දැන් එතකොට මේක නම් මඩේ ඉපදිලා
හැබැයි මඩෙන් උඩට මතුවෙලා මඩේ ගෑවෙන්නේ නැතුව ලෝකයටම සුවඳ බෙදෙන නෙළුම් මලක් වගේ මේ කියන සමාජයෙන් ඉපදිලා හැබැයි මේ සමාජයෙන් කිලිටි වෙන්නේ නැතුව සමාජයේ බැබලෙන අලංකාර ආධ්‍යාත්මික මිනිසෙක් වශයෙන් සමාජයට සේවය කරමින් ඉන්නවා. ඔහු එතන සමාජයට සේවය කරන්නේ ආධ්‍යාත්මීය තේරුම් ගැනීමෙන් ජීවිතයේ යථා ස්වභාවයේ තේරුම් ගැනීමෙන් ඔහුට පහළ වෙලා තියෙනවා ප්‍රඥාව. දැන් එතකොට මේ පුද්ගලයා සමාජය තුළ ජීවත් වෙන්නේ සමාජයේ යථා ස්වභාවයේ යථාර්ථය අවබෝධ කරගෙන ඔහු තුළ තියෙන්නේ භක්තිය නෙමෙයි ඔහු තුළ තියෙන්නේ ප්‍රඥාවයි. එතකොට මේ කවි පන්තියට අනුව බුදුවරු සිනාසෙන්නේ භක්තියෙන් යුක්ත බැතිමතුන් සමග නෙමෙයි. බුදුවරු සිනාසෙන්නේ ප්‍රඥාවෙන් යුක්ත ප්‍රඥාවන්තයන් සමග තමයි. බුදුවරු සිනාසීම යනු ඒ පුද්ගලයාට බුදුරජාණන් වහන්සේගේ ඉගැන්වීම තේරුම් යාම තමයි. බලන්න මේ කියපු කවි පන්තිය තුල මොන වගේ ගැඹීර අර්ථයක් ඉතාම අලංකාර විදිහට කැටි කොට නිදන් කොට තියනවද කිය මේක තමයි කවියාගේ දක්ෂතාවය වෙන්නේ. ආචාර්ය කසුම් නාගරවිතානයන් කියන්නේ ඒ කියන දක්ෂතාවයෙන් පරිපූර්ණ ඉතාම ශක්තිමත් කවියෙක් තමයි. හරි. දැන් එනම් අපි අයපාරක් යමුද තවත් එක කවියකට. ඔයා හිතන්න ඔයා ඉන්නේ මුලාවකද නෙමෙයිද කියලා. එහෙනම් අපි කෙලින්ම යමු 20 වෙනි පිටුවේ තියෙන මුලාව කියන කවි පන්තියට. මුලාව ඉපදී සිටින බව දැනීමකුදු නැති. ඉපදී සිටි බවට මතකයකුදු නැති. නැවත උපදින බවට සඳහනකුදු නැති. අප හැම සොයන නැති නිවනකුදු ඇති. මොකද්ද මේ කවිය කියපු ගමන් ඔයාට එන අදහස? මොකද්ද මේ මුලාව කියන කවිය තුල අන්තර්ගත වෙලා තියෙන in meaning එක? මොකද්ද මෙතන තියෙන metaphorical meaning එක? අපිට හිතා ගන්න පුළුවන්ද මොකද්ද මේ කවියේ සමාජයට දෙන අදහස කියලා? දැන් එහෙනම් අපි පේලියෙන් පේලිය මේ තියෙන කවියේ අර්ථය සොයාගමුකෝ. අපිට ඇත්තටම දැනීමක් තියනවද? අපිට ඇත්තටම අදහසක් තියනවද? අපි ඉපදිලා ඉන්නේ කියලා. එහෙම අදහසක් තියනවා නම් අපි මේ අර්ථයක් නැති අර්ථ ශුන්‍ය වැඩ කටයුතු කරයිද? අර්ථ ශුන්‍ය වැඩ කටයුතු කරන අපිට අදහසක් තියනවද? අපි මේ ලෝකයට ජනිත වෙලා තමයි ඉන්නේ කියලා. එකමඩ හිතන්න. ඒ වගේම තමයි කාටද මතක කලින් ආත්මයක් තිබ්බ කියලා. ඒ කියන්නේ ඉපදිලා හිටිය කියලා කාටද මතක? පොණ්ඩුප්පත්තිය ගැන කියන කට්ටිය පොඩ්ඩක් පැත්තකින් තිබ්බොත් සාමාන්‍ය අපිට මතකද අපේ පෙර භවය ගැන? එහෙම මතකයක් තියෙනවා නම් අපි මේ වගේ නාටකම් නටයිද? පොඩ්ඩක් ඔයාගෙන්ම අහලා බලන්න. දැන් එතකොට අපිට පෙර භවයක් තිබ්බා කියලා කිසිම මතකයක් නැහැ. එහෙම නැති පමණින් අපි හිතනවා පෙර භවයක් නැහැ කියලා. ඊටත් වඩා අපි හිතන්න ගන්නවා මතු භවයකුත් නැහැ කියලා. ඒ කියන්නේ අපි ආයෙ ඉපදෙන්නේ නැත කියන සංකල්පයට අපි බැස ගන්නවා. බලන්න අපි කොච්චර දරුණු ගැඹුරු මුලාවකද ඉන්නේ කියලා. කෙසේ වෙතත් අතලස්සකට වැටහෙනවා ඔවුන් මේ ඉන්නේ මුලාවක කියලා. ඔවුන් මේ දුවන්නේ කිසිදා සැබෑ නොවන මිරිගුවක් පසුපස්සේ කියලා අතලොස්සකට වැටහෙනවා. ඉතින් ඔවුන් මොකද කරන්නේ? ඔවුන් කරන්නේ ජීවිතයේ සැනසීම සොයාගෙන විමුක්ති මාර්ගයේ ඔස්සේ නිර්වාණ මාර්ගයේ ඔස්සේ ගමන් කරන්න උත්සාහ කරන එක. එයයි අප හැම සොයන නමුත් සැබෑවටම සොයාගත්ත කෙනෙක්ව හොයාගන්න බැරි. නමුත් බුදුරජාණන් වහන්සේ සහ සැබෑ බුද්ධ පුත්‍රයන් වහන්සේලා සොයාගත්ත නිවන ඒ වුණාට විමුක්ති මාර්ගයේ පවා මොඩිෆයි කරන නිවන පවා කස්ටමයිස් කරන බොරුකාරයෝ ඉන්න මේ සමාජයේ ඒ බොරුකාරයන්ට හසු වෙලා නිර්වාණ මාර්ගයේ කියලා වැරදි මඟක ගිහිල්ලා මුලාවට පත්වන මිනිස්සු කොච්චරනම් ඉන්නවද? දැන් ඔයාගෙන්ම අහන්න. අපි මේ ඉන්නේ මුලාවකද නැද්ද කියන එක. දැන් මොකද්ද ඔයාට හිතෙන්නේ? ඔයා තුල ඉන්න දාර්ශනිකයාව ඇදලා එළියට ගන්න මේ කවි පෙළවල් වලට සමර්ථකමක් තියනවද නැද්ද? ඔයාගේ අදහස බෙදා ගන්න මාත් එක්ක කමෙන්ට් එකක් විදිහට. දැන් එනම් අපි යමු ටිකක් ගැඹුරු කවියකට. මේක තියෙන්නේ 30 වෙනි පිටුවේ. ඒ වගේම මේක තියෙනවා අන්තිම පිටුවේ. ඒ කියන්නේ පිට කවරේ. කවිය නම තමයි නික්ම යාම. අපි එනම් බලමු නික්ම යාම මොකක්ද කියලා. නික්ම යාම මට ඔබ හමු වූ කල මට මාව මග හැරුණි. මට මාව හමු වූ කල මට ඔබව මග හැරුණි. ඔබ හැමදෙනාම මට හමු වූ කල ලෝකයම අතහැරුණි. මොකද්ද මේ කියන නික්ම යාම කියන කවිය තුල අන්තර්ගත වෙලා තියෙන
අපූර්ව අර්ථය මේ කීපු කවි පෙළට පාදක වෙන්නේ තන්ත්‍රයාන ඉගැන්වීම එන ඒකීයත්වයේ කියන ඉගැන්වීම් සංකල්පය තමයි. එතනදී උගන්වනවා ලෝකයේ තුල තියෙන්නේ එකම එක මනසක් පමණයි කියලා. ඒ කියපු එක මනසක් පමණයි තියෙනවා කියන සංකල්පයට අනුව මම තුල ජීවත් වෙන මම තුල හටගත්ත එක සංකල්පයක් විතරයි ඔයා. ඒක අනිත් පැත්තට හරවලා ගත්තොත් ඔයා තුල හටගත්ත එක සංකල්පයක් පමණයි මම. තවත් ටිකක් ගැඹුරට ගියොත් ලෝකයේ කියන්නේ තමාගේ මනස විතරමයි. ඔය කිව්ව දේ ඔළුව තියාගෙන ආයි පාරක් බලන්න කවිය දිහා. මට ඔබ හමු වූ කල මට මාව මගහැරුණි. මට මාව හමු වූ කල මට ඔබව මගහැරුණි. ඔබ හැම දිනම මට හමු වූ කල ලෝකයම අතහැරුණි. දැන් ඔයාට තේරෙනවද මොකද්ද මේක තුල සඳහන් වෙන්නේ කියලා? මට ඔබ හමු වූ කල මට මාව මගහැරුණි. ඇයි එහෙම වෙන්නේ? ඔයා ඉන්නේ මම තුල නම් ඔයා කියන්නේ මගේ මනස තුල තියෙන සංකල්පයක් නම් මට ඔයාව හමු වුණාම මම කියලා කෙනෙක් ඉන්න බෑ නේද? ඒකේ පරස්පරය ගත්තහම මට මාව හමු වුණොත් මට ඔයාව මගහැරෙනව නේද? මේක ගැඹුරුයි. මේක අතිශය ගැඹුරුයි. පුළුවන් තරම් සරලව තේරුම් ගන්න උත්සාහ කරන්න. මට මාව හමු වූ කල මට ඔබව මගහැරුණි. එතකොට මට තේරෙනවා මට මාව හමු වුණා කියලා. එතකොට මට තේරුම් යනවා ඔයා කියන්නේ මම තුල ජීවත් වෙච්ච එක පොදු සංකල්පයක් විතරයි කියලා. එතකොට යථාර්ථය අවබෝධ වුණාම වෙන්නේ මට ඔයාව මගහැරෙන එක තමයි. එතකොට මට වැටහෙනවා ඇත්තටම ඔයා කියලා කෙනෙක් නැහැ කියලා. නැති දෙයක් අල්ලගෙන ඉඳලා වැඩක් නැති නිසා අවබෝධයෙන් යුතුව යථාර්ථය අවබෝධ කරගෙන මම ඔයාව අතහැරලා දානවා. බලන්න කොච්චර වෙනස් ආකාරයේ අර්ථයක්ද කියලා. බලන්න අන්තිමට වෙන්නේ මොකක්ද කියලා. ඔබ හැමදෙනාම මට හම් වූ කල ලෝකයේම අතහැරුණි. කවුද මෙතන ඔබ හැමදෙනාම කියන සංකේතයෙන් අර්ථ දක්වන්නේ? ඔබ හැමදෙනාම කියන දෙයින් සංකේතවත් වෙන්නේ පරම සත්‍ය තමයි. මට ඔබ හැමදෙනාම හමු වීම කියන්නේ පරම සත්‍ය අවබෝධ වීම, යථාර්ථය අවබෝධ වීම, ආධ්‍යාත්මය අවදි වීම. එහෙම වුණාම තමයි තේරෙන්නේ ලෝකය කියන්නේ තමන් තුළ තියෙන එක සංකල්පයක් විතරයි නේද කියලා. ඒක අවබෝධ වුණු කෙනෙක්ගේ නික්ම යාම පමණක් ස්ථීර වෙනවා. බලන්න කොච්චර ගැඹුරු අදහසක්ද මෙතන තියෙන්නේ කියලා. මම ඔය කියපු අදහස නැතුව ඔයාට වෙන ඕනෙම විදිහේ අදහසක් මේ කියන කවියට ලබා දෙන්නත් පුළුවන්. මම ඇත්තටම කැමතියි ඒවා දැනගන්න. කලින් කිව්වාගේ ඔයාට පුළුවන් ඒවා කමෙන්ට් එකක් විදිහට සඳහන් කරන්න. එහෙම තමයි අපි මේ කවි විවරණය කරන්න ඕනේ. මේ කවියට එක අර්ථයක් නෙමෙයි තියෙන්නේ. විවිධාකාරයේ දැනුම් පද්ධති වලට සාපේක්ෂව විවිධාකාරයේ අර්ථ මේ කියන කවියට ලබා දෙන්නත් පුළුවන්. හරි. දැන් එහෙනම් අපි යමුද මිනිසෙක් නැති මිනිසෙක්ව බලන්න. පිටුව 36. මිනිසෙක් නැති මිනිසෙක්. ලෝකයක් නැති භූමියක් තුල භූමියක් නැති මායිමක් ඇත. මායිමක් නැති පාදමක් ඇත. පාදමක් නැති බිත්තියක් ඇත. බිත්තියක් නැති වහලයක් ඇත. වහලයක් නැති නිවසක් ඇත. නිවසක් නැති මිනිසෙක් ඇත. මිනිසෙක් නැති නින්දක් ඇත. නින්දක් ඇති සිහිනයක් ඇත. සිහිනයක් නැති ලෝකයක් ඇත. ලෝකයක් නැති භූමියක් ඇත. කරකෝලා ඇතෑරිය වගේ නේද? ඔව්. එහෙම නොවුනනම් තමයි පුදුමේ. මේ කියන කවිය මගින් අපි ගොඩනගාගෙන සිටින, අපි ඇත්ත කියලා සිතාගෙන සිටින, නමුත් ඇත්ත නොවන අපි මනසින් ගොඩනගාගෙන සිටින ලෝකයේ සහ සත්වයා කියන සංකල්ප සම්බන්ධව ගැඹුරු අර්ථ දක්වීමක් ලබා දෙනවා. මේක ඇත්තටම සාහිත්‍යයෙන් ඔබට ගිහිල්ලා ආධ්‍යාත්මය ස්පර්ශ කිරීමක්ම තමයි. බලන්න මෙතන හැම තැනම නැති දෙයක් ඇත්ත කියලා නෙමෙයිද අපි හිතාගෙන ඉන්නේ කියලා. කවියේ මුලයගයි කනෙක්ට් කරලා බලන්නකෝ. ලෝකයක් නැති භූමියක් තුල ලෝකයක් නැති භූමියක් ඇත. ඉතින් මේක අපි මේ හිර වෙලා ඉන්න මායාව නෙමෙයිද? මේ කියපු මායාවෙන් එළියට ආවට පස්සේ තමයි තේරෙන්නේ මිනිසා කියන්නේ එක්තරා විදිහක මායාවක් විතරයි කියලා. ඒ කියපු ඉගැන්වීම මේ පද්‍ය සංග්‍රහය තුල මොනවට ඊටාම චිත්තාකර්ෂණීය ස්වභාවයකින් යුක්තව ගෙනහැර පානවා, ඔප්පු කර පෙන්නනවා, මොනවට ගම්ම්‍ය කරනවා. එහෙනම්
තවදුරටත් මම කවි ටික විවරණය කරගෙන ගියොත් මේ කවි රස විඳින්න ඉන්න කෙනෙකුට ඒක ස්පොයිලර් ඇලර්ට් එකක් වෙන නිසා කවි ටික ඇනලයිස් කරන එක, කවි විවරණය කරන එක මම මෙතනින් ටිකකට නවත්තන්නම්. අද මම විවරණය කරේ පද්‍ය 45 අතුරින් මම තෝරාගත්ත, අතරම අහඹු ලෙස මම තෝරාගත්ත පද්‍ය පන්ති කිහිපයක් විතරයි. ඔයා කවදා හරි මේ කියන පොත අතට ගත්තොත් මේ කියන එක එක කවි පන්තියට ඔයාට දෙන්න පුළුවන් අර්ථකථනය ඔයාට කැමති දැනුම් පද්ධතියකට සාපේක්ෂව ලබා දීලා මතක ඇතුව ඒක කොලයක ලියලා තියන්න. ඔයාට ඕනනම් එක කවි පන්තියකට විවිධ දැනුම් පද්ධති වල සාපේක්ෂව අර්ථකථන 2 3 4 5 වුණා දෙන්න පුළුවන්. එතකොට එමගින් ඔයාට ඔයාගේ පරිකල්පන ශක්තිය වැඩි දියුණු කරගන්න පුළුවන්. මෙතන පරිකල්පනයේ කියන්නේ තීන දෙයක් දෙස වෙනස්ම ආකාරයකින් බලලා වෙනස්ම ආකාරයේ අර්ථකීමක් ලබා දීම තමයි. වර්ධ විදිහට පටලව ගන්න එපා. පරිකල්පනය සහ උපකල්පනය. උපකල්පනය කියන්නේ වෙන දෙයක්. පරිකල්පනය කියන්නේ වෙන දෙයක්. හොඳට මතක තියාගන්න. දැන් එහෙනම් ගොඩක් වෙලාවට ඔයාට ආසීතිල ඇති මේ කියන පොත අරගෙන මේ කවි 45ම කියවලා බලන්න. අතන ඔයාට ඒක කරන්න පුළුවන්. ඔයාට තියෙන්නේ ආචාර්ය කසුන් නාගොඩ විතාණියන්ව සම්බන්ධ කරගෙන මේ පොත ලබා ගන්න. කසුන් නාගොඩ විතාණියන්ගේ contact details ඔක්කොම මම දාලා තියන්නම් description area එකේ. එහෙනම් මොකද්ද අද වීඩියෝ එක ගැන ඔයාගේ අදහස? මම බලාගෙන ඉන්නවා ඒ අදහස දැනගන්න. ඔයාට පුළුවන් ඒක කමෙන්ට් කරන්න. වැඩි දුර මාත් එක්කම කතා කරන්න ඕන නම් ඔයාට පුළුවන් මගේ Telegram group එක වන knowledge bar Telegram group එකත් එක්ක සම්බන්ධ වෙන්න. group එකේ link එක දාලා තියෙනවා description area එකේ. එහෙනම් තව එක මේක කාව්‍යයකට ඔයාව අරන් ගිහිල්ලා අද වීඩියෝ එක මම නතර කරනවා. 44 වෙනි පිටුවේ තියෙන ලෝකය, ඔබ ලෝකය, ඔබ සතුටින් නම් මුළු ලෝකයම සතුටිනි. ඔබ දුකින් නම් මුළු ලෝකයම දුකිනි. ඒ මන්දයත් මුළු ලෝකයම ඔබ තුල බැවිනි. ඔබ මුළු ලෝකයම බැවිනි. මොකද්ද ඔයාලට හිතෙන්නේ? හිතෙන දේ නොසංගවා පවසන්න. ඒ දේ කමෙන්ට් එකක් විදියට දාන්න. එහෙනම් මේ කවිය ඔයාට මම විවෘත කරනවා. ඔයාගේ අදහස දක්වන්න. ඔයාගේ ඕනෑම අර්ථ දැක්වීම ඔයාට පුළුවන් කමෙන්ට් එකක් විදියට දාන්න. අපි බලමු කාටද හොඳම අර්ථ දැක්වීම දෙන්න පුළුවන් කියලා. එහෙනම් ඔයා තුල ඉන්නවනම් මේ වගේ අපූර්ව ලේඛකෙක් ඔයාට පුළුවන් මාව සම්බන්ධ කරගන්න. ඒ වගේ අරුත්බර කෘතීන් වලට මම මගේ YouTube channel එක හැමදාම විවෘත කරලා තමයි තියෙන්නේ. ඒවා එවන්න මට ඒවා අරුත්බර නම් අනිවාර්යයෙන්ම මම ඒවා මගේ නාලිකාව ඔස්සේ ජනතාවට මුදා හරිනවා. එහෙනම් මේ වගේ තවත් වෙනස්ම ආකාරයේ රසවත් වීඩියෝ එකකින් ඊළඟ සතියේ අනිවාර්යයෙන්ම අපි හමු. එතකොට අද මම ඔයගොල්ලන්ගෙන් සම්බන්ධ වෙනවා මම අදිත් සාගර.